හැම දිනකටම දේවාස් කරනයි සුපුරුදු ඵලයි. සවනක සිසිල සෝස්ටේස් බ්‍රහස්පතින්දා දිනයන්හි අපි වෙනදා වගේම එකතු වන්නේ අභිධර්ම සාකච්ඡාවටයි. අද අපිට ඉතාමත්ම අනුකම්පාවෙන් නවසීලන්තේ සිට සම්බන්ධ වෙනවා පූජ්‍යපාද වැඩිමඩ ගිනාලංකාර ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේව සවනට සිසිලස වෙනුවෙන් අපි පාද නමස්කාර කර පිළිගන්නවා. ඒ වගේම ආරාධනා කර සිටිනවා අද දේශනාව ආරම්භ කරන්න ලෙස. සේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ. සංගෝකාග වූ භාග්‍යවත් වූ අරිහත් වූ ශාන්ති නායක සම්මා සම්බුදුරජාණන් වහන්සේට දසබල ධාරී වූ දසබල ඥාන ධර්මයන්ගෙන් සමන්නාගත වූ සත්‍යයන්ගේ සංසාන විනිවිද දකින්නා වූ විශද නුවණක් ඇත්තා වූ සීල සම්පත්තියෙන් පිරුණා වූ ජීවිතයක් කරන්නා වූ සමාධියේ ගුණයෙන් පිරුණා වූ ප්‍රඥා ගුණයෙන් අනන්ත වූ ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරය වේවා. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ సంతානේ 15 වදාළා වූ උන්වහන්සේගේ ඒ උතුම් වූ පිරිසුදු නුවණින් දැන වදාළා වූ ආවෝද කොට වදාළා වූ දේශනා කොට වදාළා වූ ඒ සුපරිසුද්ධ වූ ධර්ම ස්කන්ධයේ මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරය වේවා. ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ දේශනාව පිරුණු ශ්‍රද්ධාවෙන් පිළි අරගෙන ධර්ම මාර්ගයේ ගමන් කොට සුපටිපන්නාදී ගුණධාරීව උතුම් වූ සංඝගුණයේ පිහිටියා වූ මහා සංඝරත්නයට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරය වේවා. අනන්ත අපරිමාණ ගුණ ඇති බුද්ධ රත්නයේ ආනුභාව බලෙන් ධම්ම රත්නයේ ආනුභාව බලෙන් සංඝ රත්නයේ ආනුභාව බලෙන් තුනුරුවන් වන්දනා කිරීම තුළ පවතිනා වූ කුසල චේතනාවන්ගේ ධර්ම චේතනාවන්ගේ ආනුභාව බලෙන් අද දවසේදී මේ වෙලාවට අපි මේ කියලා දෙන්න ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනා වූ ධර්ම කරුණු ටික මේ ලෝකවාසී පින්වතුන් අසාගෙන ඉන්න මේ පින්ව හැම දිනාටම ඉතාමත් හොඳින් වැටහේවා තේරේවා අවබෝධ කරගන්න ලැබේවා. මේ ධර්මයේ ඇසීමේදී මෙනෙහි කිරීමේදී කිසියම් නීවරණ ධර්මයකින් බාධාවක් පිළිහැරයක් නොවේවා. හැම දිනාගෙම සිත්වල සිහිය නුවණ මතුවේවා. සමාධි ගුණේ වැඩේවා. නීවරණ ධර්ම පහළ නොවේවා. ප්‍රඥාව අවදි වේවා. මේ ධර්ම කරුණු සෑම එකක්ම ඉතාමත් සුදී නිරවුල්ව ග්‍රහණය කරගන්න අවබෝධ කරගන්න ලැබේවා. එහෙම ප්‍රතිපදාවක් වේවා මාර්ගයක් වේවා. ඒ මානසිකාර මාර්ගයේ ගමන් කොට කෙලවර අසංකත ධාතු සංඛ්‍යාතු තුන් අමාමා නිර්වාණ ධාතුව අවබෝධ කරගන්න ලැබේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරමි. එසේ ප්‍රාර්ථනා කරමින් අද මේ පින්වතුන්ට මේ අලුත් කොටසක් අපි ඉදිරිපත් කරනවා. ඒ තමයි පුරේ අපි ගියපාර කිව්වේ පුරේ ජාත සත්‍යය පිළිබඳව අද අපි කතා කරනවා. මේ පච්චා ජාත පසු උපදින්නා වූ ධර්ම ඒ වගේ තිබෙනා වූ උපකාරක ගුණය පිළිබඳව පච්චා ජාත සත්‍යය දේශනාවේ උද්දේශයේ හරි කෙටියෙන් තියෙනේ වෙනත් නාම ධර්ම වස්තු ධර්ම ඒ වගේම
ඒවගෙන කතා කරනට වෙන අපි මේට ඉස්සර වෙලා කතා කරපු පස්සේ ධර්මයන් පිළිබඳව විස්තර කරනකොට උද්දේශය කියන්නේ මුල් මාතෘකා පාඩමේ තියෙනවා විස්තර ගොඩක්. නමුත් මේ දේශනාවේ මේ අච්චා ජාති පස්සේ පිළිබඳව කතා කරනකොට හරියම කෙටියෙන් තමයි වාක්‍ය තිබෙන්නේ එක වාක්‍යයක් වගේ තියෙනවා. ඒ වුණාට හිතිබෙන්නා වූ ධර්ම ස්වභාවයේ සලකන්ට ගියයන් පස්සේ ධර්ම ගැඹුරට කියනවා. පස්සා ජාත පස්සේ පිළිබඳව උද්දේශ වාරයේ සඳහන් කරන්නේ මේමයයි. දැන් අද අපි තේරුම් ගන්න ඕනේ අපි කතා කරන්නේ මොකද්ද මේ පාඩමෙන් මේ ධර්ම සාකච්ඡාවෙන් මේ ධර්ම දේශනාවෙන් පස්සා ජාත පස්සා ජාත කියලා කියන්නේ පසු උපදින ඉපදිච්ච පස්සේ කියලා කියන්නේ පස්සා ජාත පසු උපදිච්ච දෙය කලින් උපන්නා වූ දෙයකට පස්සේ වෙනවා කියන කතාව. ඇත්තට එහෙමත් එකක් තියෙනවා දැයි කියලා නිකන් හිතන්නත් අමාරුවක්. ඒ කියන්නේ හැමදිරිකම තිරෙන්නේ ඉස්සර වෙලා ඉපදිච්ච එකක් පස්සේ හටගන්න දෙයකට. එහෙම නැත්නම් ඒ එකම උපදිච්ච දෙයක් ඒ එකම හටගන්නා වූ දෙයකට උපකාර වෙනවා කියලා කිව්වයින් පස්සේ නිකන් හිතන්නත් පුළුවන්. ඒක නිකන්. හැබැයි මේ කතාව, මේ දේශනාව, මේ ප්‍රකාශනය ඇවිල්ලා පසුව තමයි යමක් උපදින්නේ. හැබැයි ඉස්සරලා ඉස්සරලා හටගෙන තිබෙනා වූ දෙයකට මේ පසුව ඉපදිච්ච දේ ඇවිල්ලා මේ යම්කිසි උපකාරක ස්වභාවයක් ඇති කරනවා. අන්න එහෙම දෙයක් තිබෙනවා. දැන් ඒක ගැන අපි හිතනකොට ඒක උද්දේශ වාරයේ තියෙන්නේ මෙහෙමයි. පස්සා ජාත පස්සයෝ උති. ඒ කියන්නේ පසු උපන්නා වූ ඒ පක්ති වීම යනු පච්චා ජාතා චිත්ත චේතසිකා ධම්ම. පසුව හටගත්තා වූ චිත්ත චෛතසික ධර්මයෝ පුරේ ජාතස්ස ඉමස්ස කායස්ස. කලින් හටගත්තා වූ මේ ශරීරයේ කයට පච්චා ජාත පච්චේන පච්චයෝ පසු උපන්නා වූ ධර්ම හැටියට උපකාර වෙනවා පිට වෙනවා කියන කාරණේ තමයි ඒකින් කියන්නේ. මේක සලකා බලන්න කලින් දැන් මේක ප්‍රත්‍ය ධර්මයක් මේක සලකා බලන්න කලින් අපි උපකාරක ඒවා තේරුම් ගන්නට උපකාර වන උපකාරක ධර්ම කොටසක් පිළිබඳව අපි හිතමු බලන්න. මේක සිද්ධ වෙන්නේ මෙහෙමයි. මේක සිද්ධ වෙන විදිය දැන් උපකාරක ධර්මය පහළ වෙන්නේ පස්සේ. උපකාරක ධර්මය පහළ වෙන්නේ පස්සේ. හැබැයි මේකේ උපකාරය ලබන්නේ කලින් හටගස්සදී. කලින් හැදිලා තිබෙන ගහ එන් ගහක් හැදෙලා තියෙනවා. ඒ ගහ හැදුනේ කලින්. ඒ ගහට මේ පස්සේ වතුර දාන්න. එතකොට පස්සේ වතුර දානකොට ඒ හැදි කලින් හැදිලා තිබෙන ගහට වතුර පොර දානකොට පසු දාන්නා වූ වතුර නිසා පොහොර නිසා ඒ ගහ යැපෙනවා, පවතිනවා, දිගට යනවා. ඒ වතුර නැත්තම් පසු වතුර දැම්මේ නැත්තම් ඒකට පවතින්න බෑ. අනේ ඒ වගේ පසුව හටගන්නදී කලින් හටගන්න දේ උපකාරයි. තවත් අපි එකක් හිතමු. මේ කාන්තාවක්
කලින් ඉපදුන. කලින් ඉපදිලා දරුවෙක් හැටියට වැඩිලා ගිහිල්ලා ඒ කාන්තාව තමේ ළමයා කිව්වා. ඊළඟට ගැහැණු ළමයා කිව්වා. තරුණිය කිව්වා. ඉච්චර. හැබැයි යම් කිසි දවසක ඉතින් ඒ කාන්තාවට ඒ තරුණියට දරුවෙක් ලැබෙනවා. ඒ දරුවෙක් ලැබිච්චාම ලැබුණාම ඒ දරුව ලැබීම එක්කම පසුව තමයි දරුව ලැබුණේ. හැබැයි ඒ කාන්තාව ඒ පසුව ලැබෙන්නා වූ ඒ දරුව නිසා අර කාන්තාවගේ තත්ත්වය ගෞරවය එයාගේ තිබෙන්නා වූ ජීවිතේ ගොඩාක් ඒවා වෙනස් කරනවා. අන්න ඒ වගේ පසු උපන්නා වූ දරුව තමයි අර කාන්තාව මවක් කරන්න නිසා මව සමිතියේ පවතින්නේ. සාස්තක සේවක කලින් හත්තලස්සා වූ උපන්නා වූ කෙනා දරුවෙක් ලැබුණු තීරණයක් කියනවා. අපි තවත් හිතමු මෙහෙම ගහක් තියෙනවා. ඒ ගහේ අපි තිබෙනවා කොළ තිබෙනවා දළු තිබෙනවා. ඉතින් මේ ගහ නිකම් ගහක්. ඔය ගහේ මල් හැදෙනවා. ඔය මල් හැදුනට පස්සේ ඒ කලින් කලින් හැදිලා තියෙන ගහේ පස්සේ මල් හැදෙනවා. පසු මල් හැදුනයි පස්සේ ඒ මල් වල බලපෑමක් කරනවා ගහට. ඒ නිසා ඒ ගහට මේ කලින් පිරිච්ච ගහට මල් ගහක් කියනවා. ඒක විදියක්. ඒ වගේම තමයි අපි ඔය පසුව හට ගන්නා වූ දේවල් පළමුවෙන් හටගෙන තිබෙන දේවල්ට උපකාර වෙන විදිහේ පවතින්ට ඒ වගේම පරම්පරා වශයෙන් පවතින දිගට යන්ත උදව් වෙන උපකාර වෙන ගතියක් ඕක කියේ. තවත් අපි කියනවා මෙහෙම. දැන් පුරාවිද්‍යාව බලන්න. පුරාවිද්‍යාව කරනදී ඒක ඇවිල්ලා ආයතනයක්. පුරාවිද්‍යාවෙන් කරන්නේ පරණ හටගෙන තියෙන දේවල් පරණ හැදිලා කියලා තියෙන දේවල් ඒවා හොයාගෙන දැන් ආරක්ෂා කරන්නේ අවස්ථාගමියන්ට දුකුල් දෙන එක. හොඳයි මෙහෙම හිතමු බලන්න. පළමෙන් හැදලා තියෙන දේවල් ඒවට එහෙම ආරක්ෂණයක් නැති වුණොත් උපකාරයක් නැති වුණොත් මොකද වෙන්නේ? ඒව පොඩවට පස් වෙලා ඉරලා පොළොවේ කොටස් බවට පත් නැති වෙලා යන. දැන් මේ ප්‍රවිද්‍යාව කියන එක කරන්නේ ඉස්තර වෙලා තියෙන දේ ඉස්තර හැදිච්චදී පසු හැදිච්ච මේ පුරාවිද්‍යාව ආරක්ෂා කරනවා රකින්න ගෝපනීය කරනවා. එතකොට ඒකට තියෙන්නේ පත්‍යාජාත ප්‍රත්‍ය. හැබැයි මේ පුරාවිද්‍යාව හැදුනට පස්සේ නෙමෙයි මේව හැදුනේ. ඉස්සෙල්ල හැදිච්ච ඒවා තමයි මේකින් කරන්නේ. අන්න ඒ වගේ දැන් පසුව හටගන්න දේවල් කියනවා මේ කලින් හටගෙන තියෙන දේවල් වලට යම්කිසි බලපෑමක් ආරක්ෂණයක් ගෝපනයක් ඒ වගේම පත්කිරීමක් සිද්ධ කරනවා. කොහොම ගතියක් තියෙන දැන් අපි හිතමු පසුව යම්කිසි ඒ පුරාවිද්‍යා පහළුණයි කියලා. අකින්ද දෙයක් නැත්නම් මොකද වෙන්නේ? ආන්නේ එතකොට මේ පුරාවිද්‍යාවට යම් කිසි කොටසක් කරන්න තියෙනවා. යම් කිසි දෙයක් තියෙනවා. ඒක බලපෑම තියෙනවා. පස්චා ජාත පච්චේ මේ පුරේ ජාතස්ස ඉත පෙර උපන්නා වූ දේවල් වලට පසු උපන්නා වූ උදව් වෙන උපකාරයි. අපි දඹදිව ගියා. ජේතවනාරාමයට යන. ජේතවනාරාමයේ තිබෙනවා
මේ මෙහා පැත්තේ ආනන්ද බෝධින් වහන්සේ. ආනන්ද බෝධින් වහන්සේ මං හිතන්නේ ජයශ්‍රී මහා බෝධින් දැනට තියෙන ජයශ්‍රී මහා බෝධින් වහන්සේටත් වඩා පරණයි. බොහොම වයසයි, වයෝ වෘද්ධයි. ඒ බෝධින් වහන්සේට දැන් ආධාර ගහලා තියෙනවා. කණු ඒ වගේම නැති ඒව දාලා ගොඩාක් කුකුල් දීලා තියෙනවා. ලස්සනට ගහලා තියෙන අලටක්. ඒ වගේම ඒ වැට නිසා වටේට දාලා තියෙන ඒ හදලා තියෙන වැට නිසා ඒ බෝධින් වහන්සේගේ ගෞරවය, බෝධින් වහන්සේගේ අලංකාරත්වය, බෝධින් වහන්සේගේ ආරක්ෂාව වැඩිලා තියෙනවා. දැන් පළමුවෙන් උපන්නා වූ දෙයක පසුව හදපු ඇති වෙච්ච වැට, ආරක්ෂක වැට, ඒක ආරක්ෂාවෙන්ට පවතින්ට ඒකේ පැවැත්ම දිගට කරගෙන යන්න උපකාර වෙන. දැන් බලන්න පස්චාජාත පසුව තමයි වැට හැදුනේ. පසුව තමයි ආධාර හැදුනේ. ඒව කලින් හැදුනා වූ, කලින් හටගත්තා වූ ඒ බෝධින් වහන්සේට උපකාර වෙන විදිය, උදව් වෙන විදිය, ප්‍රති වෙන විදිය. ඒ වගේම තමයි මේක තේරුම් ගන්න මේ අපි මේ ටික මතක් කරන්නේ. තව එකක් තිබෙනවා. අපි මල් තියනවා අය මේ විහාරේ, මන්දිරේ. මේ මල් වලට පැංගා මල් වලට පැන් ගහන්නේ කාරණයක් නිසා. මේ මල් වලට පැන් ගෙවම ඉතන ඒ නිසා ඒක පාට අපාට නොවි, ඒ වගේම පරවෙච්ච ගතිය පෙන්නු නොකර එක්තරා කාලයක් තව වැඩිපුර තියෙනවා. බලන්න පසුව දාන්නා වූ පසුව ඉසින වතුර ටික අර කලින් කල්ලා දාලා තියෙන මල් ටික පවත්වාගෙන යන්න උදව් වෙන විදිහ. පස්චා ජාත පසු පසුව හටගත්ත දේවල් කලින් ඇති වෙච්ච දේවල්ට උදව් වෙන විදිහ බලන්න. මේ ඒ වගේ තමයි මේ ධර්ම ටික මේ පසුව උපදින්නා වූ දේ කලින් හටගත්ත දෙයට උපකාර වෙනවා. දැන් මේ උපකාරක ශක්තියක් තියෙනවා. මේ පසුව හටගත්ත දේවල් වල තියෙනවා මේ කලින් හටගත්ත දෙයට නිකන් උපකාර වෙන, ප්‍රත්‍ය වෙන, ඒකට යම් කිසි ගැම්මක් අදලා දෙන්න පුළුවන් ගති ස්වභාවයක්, ගුණ ස්වභාවයක්, යම් කිසි ධර්ම ස්වභාවයක්, හැකියා ස්වභාවයක්. ඒක තියෙන. ඒ තියෙන නිසානේ අර මල වතුර ගෙවුවම පස්සේ දාන වතුර ටිකෙන් අවතින්. තවත් එකක් තියෙන. ඒක මේ ඔය ධර්ම කාරණිය තියාගෙන හිත හිතා ඔය ඉන්නකොට, මෙනේ කර කර ඉන්නකොට අපි යම් කිසි ධර්ම කාරණයක් හිතට ගන්න ඕනේ. අහන්න ඕනේ, කියවන්න ඕනේ, බලන්න ඕනේ. ඒ බලලා කියවල ඒ කාරණේ හිතේ තියාගෙන මේ හතර වටේ බැලුවා. මේ සම්පංගේ ළඟ දුරට යන්නේ නැතුව. එන්නේ අපි ධර්ම කාරණයක් ගන්න හැම වෙලේම යන්නේ ජේතවනාරාමේ සහ අතීතයේදී. අතීතයේට රජගහනුවරට ඒ දේශනාවල තිබෙනව කොටසක්ම තමයි ජාතකයක් හරි ඒවා නැස්සයි කියනවා නේද? වටිනවා. ඒ සිද්ධියක්මනේ අපි හොයන්නේ. දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය ජීවමානයි, සජීවීනි. ඒකේ පනගතිය තියෙනවනේ මේ අතීත, අනාගත, වර්තමාන කොයි කාලෙක. ඒ වගේම සර්වකාලීන අමතන්න පුළුවන් තියෙන පැතිරිච්ච ධර්මයක් නෙමෙයි. ওই ධර්ම කාරණයක් ওই විදිහට ඉති තියාගෙන අහගෙන දරාගෙන අපි සිහියෙන් නොනින්නේ වටපිටාව පිළිබඳව හිතනකොට
අර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ටික මේ හැම තැනම මේ වහලෙද ඊළඟට එළිය පාදීට ගස් කොළන් වලද අපේ ජීවිතේ හැම තැනම පැතිරිලා පැතිරිලා නිකන් විහිදිලා තියෙන හොඳට තියෙනවා. හොඳට තේනවා ඒක විහිදිලා තියෙන පිටි. අපිට බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් ආධාර කරගෙන මේ ළඟ තියෙන ධර්මයේ වටේ තියෙන ධර්මයේ ටික අපේ මනසට සිහියට නුවරට ගලව ගන්න ඕනේ. ඒක ගලවගෙන තේරු ගන්න. ඒක කර ගන්න ඕනේ. ඒක තමයි තියෙන්නේ. දැන් මේ පස්චා ජාත පත්‍ය තේරෙයි. දැන් මම ගලුවම මේ බලන්නකෝ ෆ්‍රිජ් එක දිහා බලුවම දැන් මේ කෑම උයලා ඔය ෆ්‍රිජ් එකට දාන. දාලා ස්විච් එක දානවා. එහෙම දාලා තිබ්බම පස්සේ කාලයක් තියෙනවා. ඒ වගේම තමයි ඔය ආහාර පාන වලට දානවා යම් කිසි මේ කල් තියාගන්න පුළුවන් දේවල්. පසුව හටගත්ත දේවල් ඉස්සල්ලා තිබෙන්නා වූ දේවල්ට පසුව හටගත්ත දේවල් කලින් හැදලා තියෙන දේවල්ට බලපෑමක් කරන කාලය. ඒ උපකාරක ගුණය ওই විදිහට අපිට මේ වටපිටාවේ තිබෙන දේවල් වලින් හොඳට තේරුම් ගන්න පුළුවන්. තවත් මං කාරණයක් කියන්නම්. ග්‍රාෆිකින් ගන්න පුළුවන්. අද අපේ මේ වටේම ඉඳගෙන එක හිත තියාගෙන ඒ වගේම කන් හරවගෙන දෙකන් යොමාගෙන තමන්ගේ හිත යොදාගෙන අහගෙන ඉන්න සින්නතුන්ට හොඳට තේරුම් ගන්න මේ කාරණය. පසුව හටගත්ත දේක දෙයක් ඉස්සෙල්ලා හටගත්ත දේකට බලපෑමක් කරන උපකාරයක් කරන කතාවයි මේ කරන්නේ. ඒක තමයි මේකෙන් තේරුම් ගන්න. ඒක තමයි මේ කොටසින් වටහා ගන්න ඕනේ වෙන්නේ. දැන් මේ ටික මම කියලා දුන්නා. දැන් ගොඩාක් උදාහරණ උපමා ටිකක් මම මේ පිට කරගන්න ඕන විදිහට ඉදිරිපත් කළා. මේ ටික ඔය විදිහට තියාගන්න. මේක හැන්දක් වගේ මේ ටික හැන්දි වගේ මේ උදාහරණ උපකාරකයක් ටික. අපි මේ බලමු මේ ධර්ම කොටස අපි කතා කරන සියුම් පරමාර්ථ ධර්ම වලට ගැට ගන්න. ගැට ගහලා ඒ පැත්තට දාලා බලමු. පරමාර්ථ ධර්ම කියන්නේ මොනවද? පරමාර්ථ ධර්ම බොඩවල් හතරක් තියෙනවා. ඒ බොඩවල් හතර තමයි චිත්ත පරමාර්ථ ධර්ම සමූහය, චෛතසික ධර්ම පරමාර්ථ ධර්ම සමූහය, රූප පරමාර්ථ ධර්ම සමූහය, නිර්වාණ ධර්මය. එතකොට මේ ගොඩවල් හතර මේ ගොඩවල් හතරේ නිර්වාණය අසංකත ධාතුවක් නිසා ඒක අපි වෙන් කරනවා. එතකොට තව තියෙන්නේ ධර්ම ගොඩවල් තුනයි. පරමාර්ථ ධර්මයේ මේ කතාව කරන්නේ. මේකේ මේ පාවිච්චි කරන මේ පොතේ පස්චා ජාත පත්‍ය මේ චිත්ත ධර්ම, චෛතසික ධර්ම, රූප ධර්ම ටික අපි ගොඩවල් දෙයකට කොටස් කරොත් අපි සාමාන්‍යයෙන් ওই භාවනාවේ සූත්‍රවලදී කියන විදිහට ඒක නාම ධර්ම සහ රූප ධර්ම. චිත්ත ධර්ම, චෛතසික ධර්ම වලට කතා කරනවා අමතනවා අපි නාම ධර්ම කියලා. රූප ධර්ම වලට කියනවා රූප ධර්ම කියලා. මේ විදිහට කොටස් දෙකක් වෙන් කරගත්තාන් පස්සේ මේ අපේ ශරීරය සකස් වෙන්නේ රූප වලින්. ඒතන තිබෙනවා විදී කීපයක රූප ධර්ම. එතකොට නාම ධර්ම වල තිබෙනවා චිත්තජයිතික ධර්ම.
මේ පස්චා ජාත පස්තිය ගැන කතා කරනකොට මෙතනදී හරියට පරිස්සම් වෙන්න ඕනේ පටලවා ගන්න නැති වෙන්න ඒ තමයි මේ පස්චා ජාතිය කියලා කියන්නේ පස්චා ජාත චිත්ත චේතසික ධම්ම පසුව හටගෙන තිබෙනා වූ චිත්ත ධර්මයෝ චෛතසික ධර්මයයි. ඒ කියන්නේ නාම ධර්ම ටික. පුරේ ජාතස්ස ඉමස්ස කායස්. පළමුවෙන් හටගෙන තිබෙනා වූ මේ කයද. පච්චා ජාත පච්චේන පච්චයෝ. පසු උපන්නා වූ ධර්ම හැටියට උපකාර වෙනවා කියන කාරණාව මෙතන තියෙනවා. දැන් බලන්න දැන් මේ ඉමස්ස කායස්ස කියලා කියනකොට මේ රූපකයෙන් අපි මේ කය කියලා ගන්නෙ බලන්න මේ කයේ තිබෙන ධර්මචිත චක්කු ප්‍රසාද තිබෙනවා සෝත ප්‍රසාදයේ තිබෙනවා ගාහන ප්‍රසාදයේ තිබෙනවා ජීවහා ප්‍රසාද රූපයේ තිබෙනවා කාය ප්‍රසාද රූපයේ තිබෙනවා ඒ වගේම වර්ණ රූපයේ තිබෙනවා ගන්ධ රූපයේ මේ පෝජා පිටිනවා ඊළඟට ජීවිතේන්ද්‍රයේ තිබෙනවා සිත් භාව කුස භාව තිබෙනවා ඊළඟ පරිච්ඡේද රූපයේ තිබෙනවා ඒ වගේම ඒවා ඇවිල්ලා උපාදාය රූප හැට කතා කරා මේකේ මව රූප පඨවි තිබෙනවා ආපෝ තේජෝ වායෝ තිබෙනවා මේ කියනා වූ රූප ධර්ම 28ක 28කින් අපේ ජීවිතවල පුරුෂයෙකුගේ ඇඟේ රූප 27ක් කාන්තාවගේ ඇඟේ රූප 27ක් වශයෙන් ওই විදිහට මේ රූප 20ක් මේ ශරීරය කියලා අපි කතා කරන්නේ මේ ඉමස්ස කායස කියලා කියනකොට මේ කය කියලා කියන්නේ ඔන්නේ කියනා වූ රූප ධර්ම 28 විසේ ගැලපෙන්නේ 27ක් ඒ සාධෝක නිතිය. දැන් මේ තමයි මේ ශරීරය. දැන් මේ ශරීරය අපි කුංචි කාලේ ඉතින් අපිට මව් කුසේ හටගත්තා. ඊට පස්සේ මව් කුසේ හටගෙන හටගෙන ඉතින් ඔක අපි සාමාන්‍ය සරලව හිතුවොත් එහෙම මෙහෙම තියෙනවා මේ ශරීරයේ පරමාර්ථ ධර්ම වශයෙන් බොහෝ පුංචියට කොටස් කරලා වර්ග කරලා බැලුවයින් පස්සේ මේ ශරීරය ආකාර හතරක රූප කියනවා. ඒ කියන්නේ කර්මජ රූප මේකෙ තිබෙනවා. ඊළඟට චිත්තජ රූප මේ ශරීරයේ තිබෙනවා. ඊළඟට ඍතුජ තිබෙනවා, ආහාරජ තිබෙනවා. දැන් මේ කර්මජ රූප, චිත්තජ රූප ඍතුජ රූප, ආහාරජ රූප කියන මේ වර්ග හතරකම සංකලනය එකාසුව එකට බැඳී ක්‍රියාත්මක වෙන මේ මණ්ඩියක් මේ. හරියට බැලුවයින් පස්සේ මේක අපේ කාලේ හැටියට නිකන් රටක් වශයෙන්. කියන්නේ මල්ටි කල්චරල් සොසයිටි කියන දැන් ඕස්ට්‍රේලියාව ඇවිල්ලා බොහොම වෙනත් ජාතිකයෝ ඉන්න වෙන ජාතිකයෝ ඉන්න එක රටක්. මේ නව ශ්‍රී ලංක රටක් ඉන්ටර්නැෂනලි මේ වෙන වෙන සංස්කෘතික බහු සංස්කෘතික තිබෙනා රටක්. ඒ වගේ බැලුවම එක තැනක එක රටක එක විවිධ දේවල් තිබෙනවා. විවිධ ජාතියෝ විතේ කතාවන් හැප්පුම් පිස්සු තමයි. මේසු වුණාට ඒගොල්ලොන්ගේ පරපරාමියාත වර්ග අටගත්ත පැති ධාති වෙනස්. හැබැයි ඉන්නේ එක තැනක. ඔය වගේ මේ අපේ ජීවිතයේ ඇතුලේ මේ ශරීරයේ රූප වශයෙන් ගත්තම රූප ඇත්ත වශයෙන්ම පඨවි ආපෝ තේජෝ වායෝ තමයි. මව් රූප, භූත පාදාය රූප හැටියට ඒ රූප 27ට ඒක රූප තමයි. හැබැයි රූප වුණාට ඒවා මේ ශරීරයට ඇවිල්ලා තියෙන විදිය ශරීරයේ
ගොඩ වෙලා තියෙන විදිය ශරීරයේට ජීවිතයේ එක්කාසියට තියෙන විදිය එක විදියක් නෙවෙයි. කර්මයෙන් ආපු රූප තිබෙනවා. සිතින් හටගෙන ආපු රූප තියෙනවා. ඍතුවෙන් පෝජා ආහාරයෙන් ආපු රූප තියෙනවා. මේ හරියටම මේ ජාති අතර නිචිය වගේ මේ රූප වැඩ කරනවා. දැන් මේක තමයි ශරීරය කියලා කියන්නේ. මේක තමයි ඉමස්සෙක් කය මේ කය. දැන් මේ කය ඔය කතා කරේ මේ කය පිළිබඳව. මේක පරමාර්ථ ධර්ම මිතියක්. මේ කියන ටික ඔක්කොම පරමාර්ථ වෙන්න වෙනම කතා කරන්න පද පරමාර්ථ ධර්ම මිතියක්. හේතු ප්‍රත්‍ය ධර්ම යටතේ යන පරමාර්ථ ධර්ම. ඒ කියන්නේ පරමාර්ථ ධර්මත් තිබෙනවා වර්ග දෙකක් හේතු ප්‍රත්‍ය ධර්මයන් ආශ්‍රිත වෙන පරමාර්ථ ධර්ම සහ හේතු ප්‍රත්‍ය ධර්මයන් ආශ්‍රිත කරගන්නේ නැතුව හුදකලා වෙච්ච පරමාර්ථ මේ නිර්වාණ ධර්ම. නිර්වාණ ධර්ම හේතු ප්‍රත්‍ය ධර්මයන් ඇතිවීම නැතිවීම වැඩ කරන්නේ නැති පරමාර්ථ. දැන් මේ රූප මිත්‍යේ මේ ශරීරය දැන් බලන්න මේ අපි මෙන්න මෙහෙම බලන්න මේ ශරීරයක දැන් මේ ගොඩාක් නීති රෙගුලාසි තමයි තියෙන්නේ. මේ ශරීරයකට ගොඩාක් නීති රෙගුලාසි තාලා තියෙනවා. දැන් අපි ලංකාවේ පොදුනේ. ලංකාවේ ඉතින් අපිට මේ ශරීරයේ හක්කත්තේ ඇදුනේ මේ දේරතෙහි නැති නීති නෑ. ඊළඟට මේ ශරීරයට මේ ඔය කණුවල නගින්න පීරගහේ නගින්න අරහේ අනින්ට තුවන්ට එහෙම අමුතු එහෙම නීති නෑ. දැන් මේ රටවල බලන්න මේ කලින් තිබෙනා වූ මේ ශරීරයට කලින් හටගෙන තිබෙන මේ ශරීරයට මේ ගුහපණය කරන්ට මේක පවස්සන්ට පස්සේ නීති බලපෑම් කොච්චර තියෙනවද කියලා බලන්න. දැන් මෙහි තියෙනවා දැන් මේ ඔසෙගේ ආවේ අපිට බටේ රටවල මේ නම් ශ්‍රී ලංකේ ඒ කියනවා මේ සේෆ්ටි ෆස්ට් කියලා. ආරක්ෂාව තමයි එක පහවෙනි එක. හැබැයි අපි උපදින වෙලාවේ ඒක තිබුණේ නෑ. ඔය සේෆ්ටි ෆස්ට් කියලා නෙවෙයි අපි උපදුනේ. ඉපදිනකොට ඕන්නේ. එතකොට ඉපදුනාට පස්සේ මේ ඉපදිලා තිබෙනා වූ ශරීර ටික මේ ශරීර ටික මේ සකින්ට ආරක්ෂා කරන්න එක එක දේවල් හදලා තියෙනවා. මිනිස්සුන්ගේ හිත් යොදලා ආරක්ෂා සංවිධාන ක්‍රම යොදලා තියෙනවා. දැන් බලන්න පසුර හටගත්ත දේනේ දැන් අපි උපදිනාට පස්සේ නෙමෙයි මේ උපදින්න කලින් නෙමෙයි නීති තිබුණේ. දැන් අපි බැලුවාන් පස්සේ අපේ මස් පයත මස් හැටි අපි උපදිනාට පස්සේ තමයි මේ මාසික මාසේ මාසෙන් මාස අවුරුදු ඕන නීති එන්නේ. දැන් බලන්න මේ ලක්කාවේ දැන් ඔන්න නීති දාගෙන යනවා. මේ කලින් සංතාව මිනිස්සු ටිකට ඒ ශරීර ටික ඒ ජීවිතික රකින්ද ඒවට බලපෑම් වෙන විදිහට දැන් පස්සේ ආරක්ෂා සංවිධාන නීති රෙගුලාසි ගන්න දා. ඔය වගේ මේ අපේ කලින් හටගෙන තිබෙනා වූ මේ රූප එකතුවට පසු පාලවන්නා වූ පස්චා ජාස චිත්ත චේතසික ධම්ම පසුව හටගන්නා වූ උපදින්නා වූ චිත්ත චෛතසික ධර්මය පුරේ ජාතස්ස ඉමස්සකායස්ස කලින් උපන්නා වූ මේ කයට පස්චා ජාත පච්චේන පච්චයෝ පසු උපන්නා වූ දෙයක් හැටියට බලකත්. දැන් බලන්න මේ වැඩි සුනාමිය ආවා ඊට පස්සේ සුනාමිය ආවට පස්සේ සුනාමියත් එක්ක මහා නීති ගොඩාක් ආවා. ඒ නීති ඇවිල්ලා හිටින් හදන්නේ
පෙන්හිති රෙගුලාසි චිත්තචෛතසිකයන්ගේ වැඩ. මේ චිත්තචෛතසිකයන්ගේ වැඩ ටික බලපෑම් කරන්නේ මේ කලින් අටක්ම තිබෙන ටික ඉර තියන්න. මැරිච්ච මිනිසුන්ට නීති නෑ. මැරිච්ච මිනිසුන්ට මල හදන් වලට කිසිම නීතියක් නෑ. මේ විදිහට වැටලා ඉන්න ඕන, මේ විදිහට පෙරලලා ඉන්න ඕන, මේ විදිහට මෝචරී ඉන්න ඕන මොන නීතියක්වත් නෑ. ඒ මලකයක් පුරවන්ට උනත් අල්ලන්ට උනත් තිබෙන නීති ඔක්කොම මේ ජීවත් වෙලා ඉන්න එක්කෙනෙකුට පවර්ලයි තියෙන්නේ. ඒක නිසා මේ කියනවා පුරේ ජාතස්ස හිමස්ස කාය. මේ කලින් හත්කත් මේ කයට මේ පසුව අටගන්න චිත්තචෛතසික ධර්මයෝ බලපෑම් කරනවා. එක මේ බක්ටි එහෙම එකක් නැද්ද කියලා. දැන් මේ අපිට කියන්න පුළුවන්ද මේ නීති හදලා තියෙන පස්සේ අපි කලින් මේ ඉපදුනේ අපිට ඒ අලුතෙන් ඒව වැඩක් නැහැ. අපි අපිට අපි ඉස්සර වෙලා තියෙන නීතිකට අනුව යටත් වෙලා ඉන්නම් අපි ඒ විදිහට කටයුතු කරගෙන යන්නම් අලුත් ඒවා අපේ පාස් කියලා එහෙම ඒ බලපෑමේ නිදෙස් පුරවත්. දැන් ඒ බලපෑමේ නිදෙන්න බෑ. දැන් ඔය වාහනේ එලවන කට්ටිය ඒ වාහනේ එලවනකොට තිබෙනවා මේ නීති රෙගුලාසි. ඒ නීති රෙගුලාසි වාහනේ ගස්සේ කල් ඩ්‍රයිවර් ඉදුනේ කල්. හැබැයි ඊට පස්සේ මේ ඊයේ පෙරේද දානවා කියන මෙතනින් අපේම අරවන්න බෑ. අරේම අරවන්න බෑ කියේ ඕම එනීති දාන. දැන් කෙනෙකුට පුළුවන්ද මම මේ නීතිය දාන්න ඉස්සෙල්ලා මගේ කටු ගත්තේ මේ නීතිය දාන්න ඉස්සර වෙලයි මම ඉපදිලා තියෙන්නේ. මම මේ රටට ආපේ ඒක නිසා ওই අලුත් ඒවා බැහැ කියලා වළකින්න පුළුවන්ද? පසුව සකස් කරන්නා වූ හැදින්නා වූ දී කලින් අරගෙන තිබෙන වාහනයට කලින් ලබාගෙන තියෙන වාහන අයිතිකාරයාට බලපාන. එහෙම බලපාන ගතියක්. එහෙම කලින් ඉන්නේ එක්කෙනාට බලපෑම් වෙන ඒ වගේම යම්කිසි අමුතු විදිහේ ගුණ ස්වභාවයක්, අමුතුම විදිහේ බල ආනුභාව ගතියක් මොකෙත් තියෙනවා. ඒ වගේම එහෙම එකක් තියෙන නිසා තමයි අපිට නිදෙන්නේ නැහැ. මොකද මොනෝනේ අපිට පේනවා. පැහැදිලිව හොඳට පේනවා. එහෙම බලපෑමක් අපිට හදවත විදිහට තියෙනවා. අන්න ඒක තමයි පච්චා ජාත පච්චේන පච්චෝ පසු උපන්නා වූ දේ කලින් උපස්සිය දෙපිටිච්ච දේට බලපානවාක් තා කියන්නේ. තවත් එකක් කියනවා. මොකද සියුම් ස්වභාවයක් තියෙනවා. සියුම් තාක් තියෙන යන්තෝ පොඩ්ඩ කිච්චු කරගෙන ඉන්න. දැන් මේ අපි ආකාශය වස්තුවක් කියන්නේ රූපයක් හැටියට සලක. ඇත්තට මේ ආකාශයේ කියන එක ධාතු. රූප ආශ්‍රය කරගෙන ඉන්න පුළුවන් ධාතු. මේ ආකාශය ඇතිවෙවි නැතිවෙවි කියන එකක් නෙවෙයි. මේ ආකාශ ධාතු වලින් පවතින. එතකොට මේ ආකාශ ධාතුව ගිය මාසෙ තිබිච්ච එකමයි මේ මාසෙත් මේ මාසෙ ගිය සතියේ තිබිච්ච අහසමයි මේ විදිහට තියෙන්නේ. දැන් මේ අහස යක්කසි තැනක භූමියක අහස ටිකක් අරගෙන මේ අහසට අයිතිකාරිය වෙන්නේ. ඊළඟට අහසට ජීවන්නේ. දැන් අපි අහසට ගෙවන්නේ අහස හැමතැනම තියෙනවා. රූප ධර්ම නැත්නම් හැමතැනම අහස. දැන් මේ අහස එක්තරා කොටසකට අහස වට කරලා නිත්‍ය හදනවා.
අහස වට කරලා බිත්ති ගොඩනගා වහලයක් දාලා වහලය බිත්ති කියලා ඊට පස්සේ අහස එක්තරා ටිකක් අහස මේ කොටු කරනවා. එහෙනම් ඒකට ඒක ගන්නවා. බිත්ති වලින් කොටස් කරනවා. හැබැයි බිත්ති ආවේ පස්සේ. බිත්ති පස්සේ ආවේ. එතින්ද ඒ දික්කිය පස්සේ ආවේ අහස තිබුණ ඉස්සර වෙලා. ඒ අහසට ඊළඟට ඒ දික්කිය පසු ආපු ඒ දික්කිය නිසා අහකට අගයක් වැටෙනවා. අහසට වැටෙනවා. ඒ අහස ගිරක් හැටි සලකන. සාපාවක් හැටි සලකන. ඒ පසු ආපු ඒ දික්කිය නිසා වහලේ නිසා ඒ අහසට විශාල හෝල් එකක් කියලා විශාල කාමර තියෙනවා කියලා විශාල ගේ කියලා නමකුත් ඇහැරෙනවා. හැබැයි ඒ දික්ටි නැති වෙලාවේ ඒ දික්ටි හැදෙන්න කලින් ඕන කෙනෙකුට එතනින් පාස් වෙන්න පුළුවන්. මනුස්සයෙකුට කුටිලෙකුට සතෙකුට යන්න පුළුවන්. හැබැයි මේක ආවට පස්සේ එහෙම යන්න බෑ. ඒක නිකන් ඒක ශක්තිකාරයෙක් කියන. ඒකේ වටිනාකමක් කියන. බලන්න පසු ආපු බිත්ති ටික අර අහස් කොච්චර බලපෑ කරාද කියන. වෙනසක් කරාද? නාම ධර්ම කියන ඒවා මේ නාම ධර්ම කියන ඒවා ඒ තරම් කියන්නේ තියෙන ඒවා නෙවෙයි. ඒ වගේ මේ අනිදස්සන ගතිය නෑ. ඒ කියන්නේ තියෙන ගතිය. ඊළඟට රූපමය රූපයක් හැටියට අපිට හිත බලන්න බැහැ. නාම ධර්මයන්ගේ චෛතසික ධර්මයක් නුවණින් අල්ලලා අහු කර ගන්න හැරෙන්න ඒකේ පාටක් උසක් අල්ලලක් නැහැ. ඒක නාම ධර්ම. ඒ කියන්නේ රූපමය අරමුණක් හෝ නාමමය අරමුණක් හෝ වේවා අරමුණු කරලා ඒ පැත්තට හැරිලා ඒ අරමුණ පැත්තට නැමිලා අල්ලගන්න අරමුණු කරගන්න දැනගන්න පුළුවන් ස්වභාවයක ආනුභාව සම්පන්න බල විශේෂයක් ඔය හිතට කියන්නේ. ආනුභාව සම්පන්න ගත් විශේෂය, ගුණ විශේෂය. ආනුභාව සම්පන්න යම් කිසි දෙයකට බලපෑම් කරන්න පුළුවන් ආකාරයේ විශේෂය. ඒක දැනුම් ශක්ති විශේෂය. හඳුනා ගැනීම ශක්ති විශේෂය. ඔය නාම ධර්ම කියලා කියන. ඒ නාම ධර්ම නාම ධර්ම වලට තිබෙනවා පස්සේ පහළ වෙච්ච නාම ධර්ම නේ. නිකන් මේ ඉස්තරවලා සිදිච්චේවට නිකන් බලපෑම් කියන දෙයක් නෑ. හැබැයි බලපෑම හරි විශාල. එහෙම එකක් තියෙනවා. අවස්ථාවක් යාත් බලපෑම්. දැන් ඔය මේ දක්වා මම කිව්වා මේ පසුව ඇගෙන සිටින දේවල් ඕනාරිකමක් වෙනින් කලින් ඇති වෙච්ච දේවල්ට උපකාර බලපෑම් කරන්නේ කොහොමද කියලා. හැම ගමකම හැම රටකම හේතුඵල සාමයේ තිබෙන හැම දෙයක්ම තියෙනවා. ඔය බලපෑම් කියන තියෙනවා. හැබැයි නාම ධර්ම තමයි බලපෑම් කරන්නේ. නාම ධර්ම පසුව පහළ වෙනවා රූප ධර්ම වලට බලපෑම් කිරීම. මේ කතාවේ ඕක තමයි වැදගත්. දැන් අපි තව පොඩ්ඩක් මේ වෙන අංශයක් පිළිබඳව කිතමු. මේක කියන්න ඕන මේ කතාවේදී. අලුත් ධර්මයක් නිසා. අලුත් ධර්මයක් නිසා ඇත්ත වශයෙන්ම මේ කියන්න ඕනේ මේ තියෙනවා මේ කය කියන වචනයට දක්වලා තිබෙනවා මේ විදිහට මේ ඒකජ කය කියන්නේ ඒකජ කය කියලා එකක් තියෙනවා. ඊළඟට තිබෙනවා ද්විජ කය කියලා. ඒකජ කය, ද්විජ කය, ත්‍රිජ කය, ඊළඟට චතුජ කය කියන
කාටවල් තරක් මේකත් අපි දැනගෙන තියෙන එක හොඳයි මේකෙක සියුම් හැබැයි දැනගෙන තියෙන එක හොඳයි යම් කිසි දැනක හෝ වේවා යම් කිසි දැනක මේ පටලැවිල්ල පරිවක් හරි කාරණයක් හතු වුණොත් අපි මේ අහගෙන ඉන්නේ ඉන්න පින්වතුන්ට අසරණ නොකි අනේ මේ මොකක්ද කියන්නේ කියලා අසරණ නොවි තේරුම් ගන්න පුළුවන් අපි පරමාර්ථයත් එකයි මේ සියුම් ධර්ම අභිධර්ම කතා කිරීමේදී යම් කිසි කාරණයක් පටලැවිල්ලක් තු තේරුම් ගන්නට පිෂ්ඨදී එක තියෙනවා කයවල් ඒකජකාය දිජකාය තිජකාය චතුජකාය තවත් විදිහකින් ඔක මේ විදිහට කියන්න පුළුවන් ඒක සමුත්ථානික කාය වි සමුත්ථානික කාය ති සමුත්ථානික කාය චතු සමුත්ථානික කාය කියලා කියන්න පුළුවන් එකමයි කියපු විදිය වෙනස් අපි බලමු මේ ඇයි එහෙම කියන්නේ කියලා ඒක සමුත්ථාන කියව නැත්නම් ඒකජ කාය කියලා කියන්නේ ඒක වර්ගයක රූප තියෙනා වූ අයද කියනවා ඒකජ කාය කියලා. එක වර්ගයක රූප තියෙන කායට කියනවා එක ඒකජ මේ කාය කියලා. වර්ග දෙක රූප තියෙන කායට කියනවා බීජ කාය කියලා. වර්ග තුනක රූප තියෙනවට කියනවා තිජ කාය කියලා. වර්ග හතරක රූප තියෙන කායට කියනවා චතුජ කාය. රූප වර්ග හතරක් තියෙනවා කියවන්නේ. කර්මජ රූප තිබෙනවා. චිත්තජ රූප තියෙනවා. ඍතුජ රූප තියෙනවා. ආහාරජ රූප තියෙනවා. දැන් මේ වෙලාවට බන තියෙන මාතුල බනහන මේ තුන තුල ශරීරයේ තිබෙනවා මේ ශරීරයේ සතුජ කායයි කර්මජ රූප තියෙනවා චිත්තජ රූප තියෙනවා චිත්තජ රූප තියෙනවා ආහාරජ රූප තියෙනවා වර්ග හතරකම රූප තියෙන නිසා අපේ කය සතුජ කායයි දැන් මේ වෙලාව මේ තිජ කාය කියලා එකක් තියෙනවා. තිජ කාය තියෙන්නේ දෙවියන්ට නෑ. ඒ දෙවියන්ගේ තියෙන්නේ චතුජ කාය. සත්වයන්ගේ තිරසංගත සතුන්ගේ තියෙන චතුජ කාය. ඊළඟට දෙවියන්ගේ කියන්නේ බ්‍රහ්මයන්ගේ තිබෙනවා බ්‍රහ්මයෝ ඇවිල්ලා තිජ කායයක් තියෙනවා. ඒක වෙන්නේ තිජ කියලා කියන්නේ වර්ග තුනක රූප තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. බ්‍රහ්මයන්ට කර්මජ රූප තියෙනවා. බ්‍රහ්මයන්ට චිත්තජ රූප තියෙනවා. බ්‍රහ්මයන්ට ඍතුජ රූප තියෙනවා. කර්මජ චිත්තජ ඍතුජ. හැබැයි බ්‍රහ්මයන්ට ආහාරජ රූප නැහැ. ඒගොල්ලෝ කෑමක් ආහාර දුකේ කෑම කන්දිස ඒක නිසා වර්ග තුනක රූප විතරයි තියෙන නිසා ඒ ඇඟවල් හරින සිවුම් වෙච්ච හරින සිවුම් වෙච්ච තිජ කාය කියන්නේ ති සමුත්ථානික කාය ඔය ප්‍රථම අධිහාන බ්‍රහ්ම ලෝකයේ ඔය හැමතැනම ඒ විදිහටයි තියෙන්නේ දුත්‍ය අධ්‍යානයේ චතුත්ථ අධ්‍යානයේ ඒ තැන්වල හැබැයි චතුත්ථ ධ්‍යානයේ හරහා යන තව දෙපැත්තක් තියෙනවා. ඒකේ දැන් අසඤ්ඤතලයේ සත්‍යින අසඤ්ඤතලයේ කියලා කියන්නේ සංඛාව නැති රූප ස්වභාවයේ පමණක් තිබෙනා වූ සත්‍ය. ඒගොල්ලන්ගේ ඉස්සල් ඒ කියන්නේ මේ බ්‍රහ්මයෝ අසඤ්ඤතලයේ ඉන්න බ්‍රහ්මයන්ගේ ඇඟ හිත නැහැ. ඒ ඇඟ හැදලා තියෙන්නේ කර්මජ රූපයක් හැටියට. ඒ වගේම කර්මජ රූපේ තියෙනවා ඍතුජ රූපේ තියෙනවා. කෑමක් නැහැ නේ. කෑම කන්ද බඩගින්නක් දැනෙන්නේ නැහැ, තේරෙන්නේ නැහැ, කෑම කන්නේ නැහැ, කටක් නැහැ. ඒක නිසා මේ බ්‍රහ්මයා ඒ කියන්නේ අසඤ්ඤතලයේ සත්‍යයි ආහාරජ රූප පහළ වෙන්නේ නැහැ. චිත්තක් නැති නිසා චිත්තජ රූප හටගන්නේ නැහැ. එතකොට අසඤ්ඤතලයේ ඉන්නව සත්‍යයන් තියෙන්නේ
දී සමුත්ථානික කය. ඒ කියන්නේ දිග කාලය. අපිට වටහා ගන්න අපිට තියෙන්නේ චතුස්කයක්. චත් සමුත්ථාන. ප්‍රථම ධානයේ ဒုတိය ධානය ආදී තැන්කේ ඉන්න උපාද බ්‍රහ්මයට තියෙන්නේ දිග කාලය, දී සමුත්ථානිකයි. අසඤ්ඤතාලේ ප්‍රත්‍යක්ෂ තිබෙන්නේ විජ කාය දී සමුත්ථානිකයි කර්මජ රූපයි චිත්තජ රූපයි විතරයි. අපි නම් බලන්න මේ අරූපාවචර. අරූපාවචර දිගයන් පස්සේ ඒකේ ඇඟවල් නැහැ. ඒක නිසා ඒකද ඒක සමුත්ථානිකක් නැහැ, දික් සමුත්ථානිකක් නැහැ, ති සමුත්ථානිකක් නැහැ, චතු සමුත්ථානිකක්. ඒක කරක් ඒක තමයි කියන්නේ ඔය බ්‍රහ්මයන්ගේ අරූපාවචර බ්‍රහ්ම ලෝකේ ප්‍රශ්නේ අරූපාවචර විපාක සිත්ක් තියෙන. එතන අරූපාවචර විපාක සිත් වලට මේ හදන්ත කියන්නේ රූප හදන්ත බෑ. ඒක නිසා හැංගවල හැදෙන්නේ. සමහර අයගේ මතයක් තියෙනවා ඒකේ රූප තියෙනයි කියලා. ඒක වරදවා ගත්ත අදහස. යම් කිසි ඔය කුහිhari ජීවිත සූත්‍ර කොටසට ඒක මේ සූත්‍ර කොටසක් විස්තර කරන්න නැතුව ඒ සූත්‍ර කොටස හැම තැනටම අතුරුලා. එහෙම දැම්මන් එහෙම තමයි ඒක මේ වත් ඒක මේ වැරදි පැතිකින් ඇත්තේ. දැන් ඒ අරූපාවචර ලෝකයේ එක රූපයක් කර්මජ රූප හට ගන්නෙ විපාක හිතව කර්මජ රූප හදන්න බෑ. චිත්තජ රූප හට ගන්නෙ ඒ වාගේම තමයි. විචිජ රූප හට ගන්නෙ ආහාරජ රූප නෑ. අරූපාවචරෙ නෑ. අනිත්යෙන් වල ඒක සමුත්ථානික, දී සමුත්ථානික, ති සමුත්ථානික, චතු සමුත්ථානික රූප ඇඟවයන් හයවල් තියෙනවා. දැන් අපි දැනට අපිට තියෙන්නේ චතු සමුත්ථානික කය. මේ චතු සමුත්ථානික කය පසුව හට ගන්නා වූ සිත් නිසා බලපෑම් කරලා පස්චාජාස්පස්සියෙන් සත්‍ය වෙනවා. අපි මෙහෙමත් හිතමු. මම වැඩිම මේ සමහර කෙනෙකුට මේක හරි මේ චිකුම් කරන්න ගියාට පස්සේ ගොඩාක් පුඩුවට පොඩියට කැඩුවම මේ ටිකක් අමාරු වෙනවා ග්‍රහණය කරගන්න. අපි ඉස්සරහදී අවස්ථාව ලැබෙන විදිහට අපි එහෙම කොටස් කරලා ගමු. මේ කාරණේ විතරක් මෙතනදී තේරුම් ගන්න. අපි මේ දරන්නේ චතු සමුත්ථානික කය. අපි උපදින වෙලාවේ අපිට හැඟක් නැතුවයි මේ වෙන්නේ. ප්‍රතිසන්දිය ගන්න වෙලාවේ අපි පිටින් ගියේ නැහැ නේ රූපයක්. අපේ ශරීරය වෙනහක් ගියේ නැහැ. ප්‍රතිසන්දිසිත් හට ගන්න වෙලාවේ ප්‍රතිසන්දිසිත එනකොටම ඒ ප්‍රතිසන්දිසිතත් එක්ක රූපයක් හට ගන්න. වස්තු රූපය. ඒ වස්තු රූපය ඒ කියන්නේ හිතට ඉන්න වස්තු රූපයක්ම ජයි. අල්පින ප්‍රතිසන්දී හට ගන්න වෙලාවේදීන හිතක් එක්ක පවතිනල් පුංචි ඒ ප්‍රතිසන්දී රූපයක් ඒ කියන්නේ කර්මජ නිසා අපි ඒ වෙලාවේදී ඒකයි කියනවා ඒක සමුත්ථානිකයි. අපිට තියෙන්නේ එක රූපය. කර්ම රූපේ විතරයි චිත්තජත් නැහැ, ආහාරජත් නැහැ, ඍතුජත් නැහැ මොකක්වත්. ඉනි ප්‍රතිසන්දි චිතත් එක්ක පහළ වෙන රූපය ඒක දින්න පරණ වෙනවා. පොඩි චිත්තක්ෂණ බාහ්‍ය පරණකොට ත්‍ය රූපයක් හට ගන්නවා ඒකත් එක්ක. එතකොට අපි ප්‍රතිසන්දි අවස්ථාවේ ආරම්භයේදී එක් සමුත්ථානිකයි දින කියලා යනකොට දී සමුත්ථායි ඔන්න ප්‍රතිසන්දි ඒ හිතත් දින්දලා ගියා ඊළඟට භවක් හැදෙනවා. භවක් අවස්ථාවට එනකොට අපි
ශරීරය එහෙම නැත්නම් අපේ මේ පුංචි රූපය කර්ම සමුත්ථානිකයි ඍතු සමුත්ථානිකයි චිත්ත සමුත්ථානිකයි තුනක් ඊළඟට වැඩිලා අපේ අපිට ආහාර අරගෙන ආහාර ලබාගෙන පස්සිය වෙන අවස්ථාව වෙනකල්ම තී සමුත්ථානික තියෙනවා අපේ ජීවිතේ පටන් ගන්න ඒක සමුත්ථානිකයි ඩිංගක් වෙලා යනකොට තී සමුත්ථානික වෙනවා භවංග සිතේ ඉඳලා පටන් ගන්නකොට තී සමුත්ථානික වෙනවා ඛණ්ඩ කෑම කන්න පටන් ගන්න දවසේ ඉඳලම චතු සමුත්ථානික වෙනවා දැන් මේ විදිහට හැදිච්ච ඇඟ මේ රූප මිතිය මේ රූප මිතියට පස්සේ මේ ඇති වෙනවා නාම ධර්ම. ඒ කියන්නේ නාම ධර්ම බලපෑම් කරන තාලෙ බහන්න මේ විදියට. වැඩ කරනවා. හොඳට වැඩ කළා හොඳට මහන්සි නිදි මරාගෙන වැඩ කරනවා. වැඩ කරන පස්සේ දැන් මේ රූපකය කිම්ද කියලා. කකියම යාදන්ත බෑ නැගිට ගන්න බෑ. දැන් මොකද කරන්නේ? දැන් කරන්නේ මේකට විවේකයක් දෙනවා. මේකට නිවාඩුවක් දෙනවා. ඊළඟට නිවාඩුවක් දෙනවා කියලා ගිල කරන්නේ මොකක්ද? හදක් හොයා ගන්නවා ශරීරේ හරහා දානවා හිත බවක් ඉඳලා ශරීරේ හදේ පෙල්ලනවා හිත බවංගේට ස්තුල් කරනවා ඕක කියනවා නිදා ගන්නවා දැන් මේ බවංග ගත කරන්නේ එහෙම නැත්නම් නිදා ගන්නවායි කියලා කරන්නේ මොකද්ද ඒ නිදා ගැනීම තුලින් අර ශරීරයේ පිටි හේතු ආදි දේවල් නැති කර ගන්න පරිපාලනය කරනවා. ඔය එක විදියක්. තවත් විදියට බලමු. තවත් විදියට බලුවොත් එහෙම දැන් අපි හිත හොඳ හිතක් බවට පත් කරගන්න කියන තරහ ගියන් පස්සේ තරහ ගන්න හොඳ නැහැ. කොහොමද හිතක් හදාගන්න මේ විදිහට හිතන්න එතකොට තමන්ගේ ශරීරයේ තිබෙනා වූ වෙනස්කම් නැති වෙනවා වේදනාකාරී ගතිය තියෙන එක නිසා හිත හදන්න හිත හදනවා කියලා කියන්නේ හොඳ හිතේ හදන්න ශරීරයේ තියම් කිසි බලපෑමක් කරනවා කොහොම කරනවා කියන්නේ එහෙනම් ඔය සාමාන්‍ය තේරුම් ගන්න පුළුවන් විදිහට මේ සමහක් කිත් තියෙනවා ඔකේ යනවා මේ වීති ක්‍රමයක් යනවා ඒ තමයි අකුසල සිතුවිලි කුසල සිතුවිලි ඒ වගේම අනිත් අවිහත් ගණිත ගන්නව සිත් විශේෂයෙන් බැලුවාන් පස්සේ කුසල සිතුවිලි බලපෑම් කරනවා මේ ශරීරයට අකුසල සිතුවිලි බලපෑම් කරනවා මේ ශරීරයට ඒ බලපෑම් වලට ඒ බලපෑම දැන් පස්සේ තමයි ශරීරයේ මේ පස්සේ තමයි චිත්ත ජෛතක ධර්ම හටගන්නේ. නමුත් මේ කලින් ඇදපු දෙන්නක ඒ රූප වල වෙනස්කම් ඊළඟට කරන්නේ ඒ වගේ තියෙන දේවල් පවත්වාගෙන යන්නේ මහා බලෑනියක් බලපෑමක් කරනවා. එක් ගතියක් වෙන හිතාගෙන හොඳට ওই කරුණ ආශ්‍රයෙන් හිතා යනකොට අපිට තේරෙනවා මේ පස්සේ හැදෙන හිත මොකටද වලට කරන්නේ මෙන්න මේ කරන්නා වූ මේ ඇස්ලා පිටනා වූ කය ආල්පිරීමයි හැදීමයි දැන් මේ උදව්වන දෙයක් ළඟ වශයෙන් දුර වශයෙන් බලපෑම් කරනවා දැන් දුර වශයෙන් හිතුවන් පස්සේ දැන් අපි මේ රස්නියක් හැදුනන් පස්සේ නාන වේලාවට මේ රූපයටම බෑ මේ රූපයට බෑ මේ ශරීරය නානකාමයේ එකතු කරගෙන ගිහිල්ලා අර මේ ශවරක ඇරලා හරි නැත්නම් තීර්ථක හරි නාමන්ට බෑ ඒකට නාමයේ ක්‍රියාත්මක වෙන්නේ නාමයේ තමයි මේ රත්ත්‍රි ශරීරේ
සවරකට අල්ලන්නේ ඒ වගේම සීතකරවන්නේ චෙක් කරවන්නේ උණුසුම් කරවන්නේ අර නාම ධර්ම. එතකොට ඒක පවත් ගන්න. දැන් ඔයක ඉස්සර වෙලා පහළ වෙච්ච රස්නේට රූපයට පසු පසු පහළ වෙන්නා වූ ඒ මානසික ධර්ම නාම ධර්ම බලපෑම් කරන විදිය තමයි ළඟ වශයෙන් දුර වශයෙන් ওই විදියට අපි තේරුම් ගන්න වෙන්නේ. ඒ නිසා මම මෙන්න මේ කතාව තමයි මේ වෙලාවේ කිව්වේ පල්මෙන් පල්මෙන් පහළවන්නා වූ දේවල් එහෙම නැත්නම් පච්චාත් නැති පල්මෙන් පල්මෙන් පහළ වෙලා තිබෙනා වූ ඒ රූප ධර්මයන්ට පසුව පසුව පහළවන්නා වූ චෛතසික ධර්මිය චිත්ත ධර්මිය හෝ නාම ධර්මිය ප්‍රත්‍ය වෙන පංචාජාත චිත්තචේතසිකා ධම්මා පුරේජාත සීමස්සිකායස පංචාජාත පංචේතසිකා මේ උද්දේශ භාවය අපි මේ ටික දැන් තේරුම් අරගත්තා කියලා මම විශ්වාස කරනවා. යමක් තියෙනවා නම් තව අපි සාකච්ඡා කළාට දැනගන්න පුළුවන්. ඒ නිසා මේ ධර්ම කොටස් මේ විදිහට මේ හේතුක් තරම් ගොන්නේ වෙන ධර්ම කොටසක් මේ විදිහට ක්‍රියාත්මක වෙන බව ලෝසුර බුදුරජාණන් වහන්සේ ඒ පිරිසිදු වූ සරුවච්චතා ඥානෙන් ධර්ම මනසිකාර ඥානෙන් ඉතාහාම පිළිවෙලකට පැහැදිලිවට උතුම් ලෙස විනිවිද අවබෝධ කරගන්න. බුදුරජාණන් වහන්සේ උපදිරි කියලා තියලා තියෙන නිසානේ අපි හිතන්නේ මෙහෙ කරන්නේ. මේ අභිධර්මයේ කියන එක අර ක්වොන්ටම් ෆිසික්ස් වල ක්වොන්ටම් තියරිය වල මේක මහා සමූහයක් තියෙන එක වුණුන්ට පැති වෙන විදිහට උපකාර වෙන විදිය මහා රංච පංචකය. අපිට අවබෝධ කරගන්න පහසු වෙන විදියට මාත්‍රුකක් රූපෙන් එක එකක් එකවතාවකට එකක් කරගෙන එකවතාවකට එකක් අරගෙන තමයි කතා කරන්නේ. එහෙම නැති වුණොත් එහෙම අවුල් ජාලයක තියනවා. ඒ කතා කරගෙන යන ධර්ම කොටසක අවස්ථාවක් තමයි මේ. පස්ව හටගත්ත දෙයක් කලින් මේකට උපකාර කරන විදිය උපකාර කරන විදිය. ඒ අනන්ත ගුණ ඇති බුදුරජාණන් වහන්සේ මේ ගැඹුරු ධර්මය මේ විදිහට වෙනවා කියලා අවබෝධ කරගත්තේ පාරමී ධර්මයන්ගේ තිස්ස ඉතිරිච්ච මෝහුරාග්ය සුවිස් මේ සුවිස්සාල් මහා ප්‍රඥා. ඒ නිසා ඒ ඥානය දරණ ඒ ප්‍රඥාවක් දරණ ඒ වගේම නොමසුරුව ලෝභ නැත්ව ඉරිසියා මලෙන් කෝධ මලෙත් නැතුව ඒ වගේම නිර්ලෝභීව අවබෝධ කරගන්නා වූ අයට අවබෝධ කර ගැනීම පිණිස න්‍යාය ක්‍රම දක්වලා දේශනා කරන අදාළ බුදුරජාණන් වහන්සේට අපගේ නමස්කාරයේ වේව ඉති ධර්මය සමත් වහන්සේගේ ගෝල මාල පිරිසත් එක්ක මෙහි දක්වා පැවැතගෙන යන ප්‍රවැතේන්ට ආරක්ෂා කළා වූ ඒ වගේම ඒ ධර්ම ක්‍රමය මෙනෙහි කිරීම දියුණු කරා වූ ඒ සම්පිතුතර මහරහතන් වහන්සේට වහන්සේ ගෝල බාල අනුශිෂ්‍ය පරම්පරාවට ඒ ආර්ය ශ්‍රාවකයන් වහන්සේලාට අතු කියනම ආගේ සේවා ඒ වගේම අපිටත් මේ ධර්ම මාර්ගයේ මෙනෙහි කිරීමෙන් ගමන් කොට ඒ ආර්යයන් වහන්සේලා අවබෝධ කරගත්ත ගාම්භීර ධර්ම ස්වභාවයන් පැහැදිලිව විනිවිද අවබෝධ කරගෙන පොත්තකටකවත් ආත්මයක් තියෙනවා කියලා කිසිත්සා ගන්න නැතුව දෘෂ්ටියෙන් ඒ දෘෂ්ටියකටපත් වෙන්න නැතුව හැම වෙලාවෙම බෙද බෙදා මේ ශක්ති ස්වરૂපයන් ධර්ම ස්වરૂපයන් ධර්ම හැකියට දැනගෙන ධර්ම ගුණ හැකියට දැනගෙන ඒවට නොඇලි ඒවට නොබැඳී එළවට නිවනින් සැනසෙන්න ලැබේවා මෛත්‍රිය ප්‍රාර්ථනා කරනවා හැම දිනාත් පිරිසරණයි ප්‍රශ්න තියෙනවා නම් සේවන් තමයි සමිනාත අපමණින් මම හිතවද අපිට විශේෂම දේශනාව අපි හඳ සිද්ධුනේ ලැබුණේ අපි වාග්යවත් උනේ අත්තම මේ පච්චාජාත පච්චේ කියවම ටිකක් හිතා ගන්න තමවත් සමය තිබුණේ සානාති කලිම ප්‍රසෝ ඒ කොහොමද මේ පසු පන්දයක්
පෙරෝපන් දෙයකට හේතු මේ සත්‍ය වෙන්නේ කියලා උපකාර කොහෙන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ සමින්නාස්සේ අපිට දීපු උදාහරණත් එක්ක ගත්තාම අපිට ඒක එදිනදා ජීවිතේම ගලපලා ඒ විදිහට හිතා ගන්න පුළුවන් වුණා. ඒ අවසාන වශයෙන් අපි මේ පරමාර්ථ ධර්ම වන චෛත්‍යික ධර්ම කොයි ආකාරයෙන්ද කලින් හටගත් රූපයන්ට සත්‍ය වෙන්නේ කියන එක තමයි සමින්නාස්සේවට පැහැදිලි කරලා දුන්නේ. සමින්නාස්ස මෙතනදී විශේෂයෙන්ම මතුවෙච්ච දෙයක් තමයි දැක්කු දෙයක් තමයි දැන් පරමාර්ථ ධර්ම ගැන කතා කරනකොට හුඟක් වෙලාවට අපි චිත්තක්ෂණයක් එහෙමත් නැත්නම් උදාම අවස්ථාවට ගිහිල්ලයි හොයලා බලන්නේ මේ විමර්ශනය කරන්නේ. දැන් මෙතනදී ගන්නකොට කලින් පහළ වෙච්ච රූපයක්කට පසුව හැදෙන චිත්තචෛතසික ධර්ම බලපානවා කියනකොට එතන සංතතියක පැවැත්මක් හැටියට දැක්ක බවක් පේනවා සමින්නාස්. එතකොට එහෙමද අපි සැලකන්න ඕනේ මත නැත්නම් ඒ පහළ වෙන දේ ඊට කොහොම චිත්තු කාලයකදී ඊට කලින් චිත්තක්ෂණ මාත්‍රයේදී පහළ වෙච්ච දේවල් වලට ඒ මට්ටමට මෙයාද මේ ප්‍රතිවිම කියන එක පොඩ්ඩක් දැනගන්න කැමති සමින්නාස්. සර්වස් කරන ඕලාරික වශයෙන් කියන්නේ වැඩි හැලහැප්පීමක් නැතුව මේ දේ තියෙන බව තේරුම් ගන්නට උපකාරක වෙන විදිහ තමයි මම මේ ටික මේ වෙලාවේදී ටිකක් කියලා දුන්නේ සහ ඒකේ සම්පතිය යනවා. සම්පතිය යනකොට සම්පතිය කතාව කරනකොට මෙහෙමයි කියන්නේ ඔක පොඩි චිත්ත වීතියකට බයි. දැන් ඔක කියපු නිසා අපිට යන්න පුළුවන්. මේ දැන් උද්දේශය තමයි මම කිව්වේ. කියන්නේ නමාතිකව තමයි ওই වාක්‍යයකට කලේ. හැබැයි අපි මේ තිබෙනවා මේ වීති කතාවක් කියලා. වීති කතාව කියලා කියන්නේ කුසල අකුසල අව්‍යාපෘත ධර්ම හැටියට මේක සලකනවා. ඔන්න දැන් තමයි අපිට ප්‍රයෝජනවත් වෙන්නේ අර ධම්මසංගණී මාතිකාවේ පළවෙනි කොටස් තුන. කුසල ධම්ම අකුසල ධම්ම අව්‍යාපෘත ධම්ම කියලා කියවනේ ඕය විදිහට තමයි මේකේ ප්‍රස්ථානේ ওই භාගයෙම යන්නේ. මේ විදිහට තියෙන්නේ මේක ওই වීති කතාව ගන්නකොට කුසලෝ ධම්ම අභ්‍යාගතස්ස ධම්මස්ස පච්චා ජාස පච්චයේන පච්චයෝ කියලා කියනවා. දැන් මේක මම මේ කතාව ධර්මය කිරෝපු තේරුම් ගත්ත අයට ඒ තරම්ම අමාරුවක් වෙන්නේ නෑ මේ කියපු මේ වාක්‍ය. නමුත් මම කැමති මේක මේ අපේ ප්‍රාථමික අයටත් හිතට ගැට ගිහි යන විදිහට එහෙම නැත්නම් ලිහිලා සම්පත් වෙන විදිහට කියන්න. කුසලෝ ධම්මෝ අභ්‍යාගතස්ස ධම්මස්ස පච්චාජාත පච්චයේන පච්චයෝ. කුසල ධර්මය අව්‍යාකෘත ධර්මයකට පසු උපන්නා වූ ධර්ම ශක්තියක් හැටියට පත්‍ය ධර්මයක් හැටියට උපකාර වෙනවා කියන එක තමයි කියන්නේ. මේ ඔය කුසල ධර්ම කතාව නම් කුසල ධර්ම කිව්වන් පස්සේ ඔය කුසල ධර්ම කියලා කියන්නේ ජවන්. ඒ කියන්නේ ඔය සෝමනස්ස සහගත ආදී ඔය කාමාවචර කුසල් සිත්පත් රූපාවචර කුසල් සිත් පහ අරූපාවචර කුසල් සිත් ඊට පස්සේ අපරිආපන ලෝකෝත්තර මේවා කුසල ධර්ම. දැන් මේ කුසල ධර්ම යන්නේ ජවන් වශයෙන් යන්නේ විශේෂයෙන් ඔය 17ක් වෙනව ජවන් ඒ කුසල ධර්ම. මේ ජවන් සිත්
දැන් අද මාත්‍රකාව දිහා බැලුවම අභ්‍යාසකයකට තමයි උපකාරය. දැන් අව්‍යාකෘත ධර්ම කියලා කියන්නේ මොනවද? අව්‍යාකෘත ධර්ම කියලා කියන්නේ රූප ධර්ම අව්‍යාකෘතයි. හේතුව රූප ධර්ම වල කුසල භාව ගතියක් නැහැ. අකුසල භාව ගතියක් නැහැ. නිකාම්ම නිකං අනිත්‍ය වගේ බලපෑම යටතේ ඒවට උපකාර වෙවි තිබෙන කුසල වශයෙන් බොල්. අකුසල වශයෙන් උත් එක බොල් ගතියක් තියෙනවා. ඒක නිසා අව්‍යාකෘතයි. ඊළඟට ක්‍රියාසිතික අව්‍යාකෘතයි. විපාකසිත අව්‍යාකෘතයි. අපේ භවංගසිත අව්‍යාකෘතයි. ඒකේ කුසල ස්වභාවයක් නැහැ. අකුසල ස්වභාවයකුත් නැහැ. ඒක විපාකයක්. නිර්වාණ ධාතුව අව්‍යාකෘතයි. දැන් කුසල නොවන අකුසල නොවන දේවල් අව්‍යාකෘතයි. ඒකේ තියෙනවා ක්‍රියාසිතිකයි විපාකසිතිකයි රූප ධර්මතිකයි නිර්වාණ ධාතුවයි. මේ බුදුවල් පිටේ තියෙනවා අව්‍යාකෘත ධර්ම කියලා. දැන් මේ කතා කරනකොට කුසල ධර්මය අව්‍යාකෘතයකට තමයි සත්‍යාජාති ප්‍රත්‍යින් පාත්‍ති වෙන්නේ. එතකොට කුසල ධර්මය කියලා කියන්නේ කුසල ජව. ඒ කුසල ජවනය මේ අර රූපයකට බලපෑම් කරනවා. ඒ කියන්නේ බලපෑම් කියලා කියන්නේ තවතින්ට උදව් වෙනවා කියන එක. දැන් ජවන්සිත වෙනකොට අපි මෙහෙම හිතමු බලන්න. ජවන්සිත හරියට එනකොට රූප පහළ වෙලා නැතිනේ. ඔය වීතියක extra සියුම්ම ස්වභාවයක් නැතුව ඩිංගක් මෙහාට පෙරලා. අපි රූපයක් දකිනකොට රූපයක් ඇහැ ගැටෙනකොට කොහොමද දැන් රූපේ පහළ වුණා. පහළ වෙච්ච අලුත් රූපය අතිමහත් ආරම්මණයක නම් භවංගේ වැදුනා, භවංගේ චල්ණය, භවංගය හැපෙන්නේ ඒ අලුතෙන් හම්බෙච්ච ඇති වෙච්ච රූපේ. භවංග චලන භවංග උපච්චේ. දැන් රූපය හැදිච්ච රූපය මේ හැදිච්ච රූපය දැන් මේ වස්තු රූපේ තියෙනවනේ. දැන් පිටපත් ආරම්භණේ නෙවෙයි, නමුත් ඇතුළත රූපයක් තියෙනවනේ. ඒකත් හටගත්තා. ඊළඟට ඒ එක්කම පංචද්වාරාම ජනයක ඊට පස්සේ සම්පටිච්ඡේනේට සම්තිරණේට වොත්තපණේට ගිහිල්ලා ඊළඟට ජවන් වලට එනකොට මේ අරමුණු කරන රූපේ නෙවෙයි, අරමුණු කරන රූපයත් එක්ක ඇතුළත පහළ වෙච්ච රූපේ. අපේ තුළ අධ්‍යාත්ම රූපේ. ඒක ඒ වෙලාවට පහළ වෙලා තියෙන්නේ. ජවන් හරියට යනකොට මේ ජවන් ජවනයෝ බලපෑම් කරන්නේ සහ රකින්නේ අර ඉස්සර වෙලා පහළ වෙලා තිබෙනා වූ රූපයකට. ඒක චිත්තස්සනේකයි. ඊළඟට ඩිංග පරණයි. ඒ වගේම තමයි තවත් කතාවක් තියෙනවා. ඒක හැබැයි මේ අපේ සිංහතුන්ගේ ඒක නිකන් ඔක්කොම ටික අවුල් වෙයි දන්නේ නැහැ මේ කියන කතාව. ජවන් සිතක් පහළ වෙන්න කලින් සිතක් පහළ වෙනවා මේ මනෝද්වාරික වශයෙන් සහ වොත්තපන වශයෙන්. එතනදී පහළ වෙච්ච රූප තියෙනවා. සිතකට අනුව පහළ වෙන රූප තියෙනවා. ආන්න ඒ රූප වලට මේ ජවනිය බලපෑම් කරන කතාව තමයි ඔය කියන්නේ කුසලෝ ධම් අත්‍යාගතස්ස ධම්මස පච්චාජාති පච්චේන පච්චයෝ කියලා. ඊළඟට තියෙනවා අකුසලයක් කියන්නේ අකුසල් සිත් අකුසල් ජවනයක් යනකොට අකුසල් ජවනයකට ඉස්සර වෙලා ඒ චිත්ත වීතිය කලින් ඒ චිත්ත වීතියේ කලින් ඒකට සමානව පහළ වෙච්ච රූපයකට ආරක්ෂක බලපෑමක් සිද්ධ කරනවා. ආන්න ඒක තමයි ආරක්ෂක බලපෑමක්. එහෙම නැත්නම් අපි කියමු මේ පරම්පරානුයාතව ඉස්සරහට යන්න බලපෑමක් කරනවා. ඒකට කියනවා මේ අකුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස පච්චාජාතපත්තේන පච්චයෝ. අනිත් එක කියනවා
මේ අවීතියක් කතා කරනවා ඔහොම යනකොට මේ අව්‍යාකෘත ධර්මයක් අව්‍යාකෘත ධර්මයක ඒ උපකාර වෙනවා කියලා. ඒ කියන්නේ ඔය චිත්ත වීතියේ ජවන් ජවන් හරියන්නේ කුසලහා අකුසල වැඩ කරන්නේ අනිත්‍ය ඔය ජවන් වලට පස්සේ ගියොත් එහෙමනම් සදාරම්මන ඊළඟට තව තියෙනවානේ මේ සම්පටිච්චන සම්පීර්ණ වොත්තකන ඔය වගේ දේවල් ආන්න ඒවා අවියාකෘතයි අවියාකෘත ධර්මයක් අවියාකෘත ධර්මයකට පීඨනේ කියන්නේ බලපෑමක් නැහැ ඒක උපකාර වෙන හැටි තමයි ඒකින් කියන්නේ. ඒ කියන්නේ සාහිත්‍ය බීජික අහුලන්න පුළුවන් ওই කතාව ওই විදියට. තේරුණා. තේරෙන සමය සානන්ද පොඩි පැහැදිලි කර ගැනීමක් අවශ්‍ය කියලා හිතන සංඝාචාර ජවන් සිත් පහළ වෙන්න කලින් වොත්තපන සිත්තේ ඒ දී ගන්න රූපයේ කිවි මොන රූපයේ දෙකින් එක පොඩි විකාර කරලා සානන්ද. වොත්තපන සිත්ත ඒක තියෙනවා වොත්තපනයේ ඇති වෙනකොට ඒ පහළ වෙනවා චිත්තජ කර්මජ රූප පහළ වෙනවා. එතකොට මේ කර්මජ රූප වලට ඉස්සර වෙලා පහළ වෙලා තිබෙනා වූ වොත්තපනේ තිබෙන එක අවස්ථාවක තව එකක් තමයි අපේ අපේ පින්වතුන්ට කියන්න ඕනේ. එක චිත්තක්ෂණයක තිබෙනවා අවස්ථා තුනක්. එක චිත්තක්ෂණයක අවස්ථා තුනක් තියෙනවා. ඒ අවස්ථා තුනේ රූප පහළයි. අවස්ථා තුනයි කියලා කිව්වේ එකක් තමයි උප්පත්ති අවස්ථාව, එකක් තමයි පිටි අවස්ථාව, එකක් තමයි භංග අවස්ථාව. එතකොට මේ ඒකෙදී කලින් කලින් හදත් රූප අපි හිතමු මෙහෙම මේ දැන් ඔය කතා කරන්නේ සත්‍යපන්න ධර්ම වාගේ සම්බන්ධයෙන්නේ දැන් වොත්තපනේ සහ මනෝද්වාර ආවචන සිත් එක කලින් කලින් සිත්යන්ගේ සිත්යන් එක්ක ඉපදිලා ඒකේ මධ්‍යයට පැමිණෙනවනේ රූප ඒව ඇවිල්ලා කර්මජ මූලයි ප්‍රධානයි චිත්තජයි ඊළඟට ඍතුජයි ඒ ඔක්කොම බලපානවා. හැබැයි මූලය කර්මජයි. ඒක නිසා කර්මජ රූපවලට පස්සේ කර්මජ රූපවලට පස්සේ ශක්තිය පස්චාජාත පස්සේ ශක්තියෙන් උපකාර වෙනවා. අනිත් රූප වලට එහෙම වෙනවා ප්‍රධානයි කර්මජ කර්මජ. ඒක අහන් ඒක ඇමුවේ මොකක් හරි පටලැවිල්ලක් තමයි. නෑ තමයි ආන්සර්. එතෙන්දී මොන රූපක් කියන එක තමයි අහගන්න ඕනේ වුණේ. ඒක උඩ තේරෙනවා මේ කර්මජ රූප වල දැන් කලින් කලින් හටගෙන ඒ කියන්නේ ඒක ප්‍රවෘත්ති වශයෙන් පවතින ඒ රූපයට තමයි ඊළඟ සිටින් ඒක පස්සෙ වෙන්නේ කියලා. උසන්න අපි පැහැදිලි කරපු විදිහ. ඒකේ බලපෑම තියෙනවා මෙහෙම කර්මජ රූපයකත් බලපානවා චිත්තජ රූපයකත් බලපානවා ඒ වගේම තමයි විශේෂයෙන්ම අනිත් රූප වලටත් බලපානවා. හැබැයි ඩිරෙක්ට්ලිම බලපාන එක තමයි කර්මජ රූප. තව අනිත් ඒවාට තිජ කියලා කියපු ගමන් පස්සේ බලපානවා චතු දෙකෙත් චතු දෙකෙත් බලපානවා. ගොම් විශ්වවිද්‍යාලයේ තමයි කලින්ම තව ප්‍රශ්නයක දෙකට යන අවස්ථාව තියෙනවා කියලා හිතනවා. ඊළඟට තමයි
දැන් කරන්නේ ගරමින් ස්වාමීන් වහන්සේ සම්මත පොඩි ස්ටැන්ඩ් එකක් පැහැදිලි කරගන්න තියෙනවා. ඉතාම කෙටියෙන් පැහැදිලි කරලා දෙනවා නම් බොහොම කෙටියෙන් සම්මත වර්ග කිරීමේදී ඒකද දිග තුජ කියලා නේරේක සත්වයින් අපාය සත්වයින් සතුල ස්වායටද අයිති වෙන්නේ කියන එක එක ප්‍රශ්නයක්. දෙවනි ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ දැන් අර ඔබවහන්සේ පැහැදිලි කරා මේ කෑම කන්න පටන් ගත්ත දවසේ ඉඳලා සතු සමුස්ථානික වෙනවා කියලා. එතකොට ඒ කියන්නේ අර මේ දැන් මනුෂ්‍ය සත්වෙක් නම් අම්මට සම්බන්ධ වෙලා ගර්භාෂයට සම්බන්ධ වෙලා ආහාර ලැබෙන තැනද බුදු වුණාට පස්සේ මුඛයෙන් ආහාර ගන්න තැනද කියලා. ඒ දෙකත් පැහැදිලි කරලා දෙනවා නම් බොහොම තේ. පෙරියන් සර්ණ. ඒකේදී අම්මාගේ ශරීරයෙන් ගන්න ඒකේ ටයිම් එකක් කියන්නේ නැහැ. හැබැයි අය අම්මාගේ ශරීරයෙන් ආහාර එයාගේ ජීවිතයට යනවනේ. ආහාරද යනවනේ ඒ අවස්ථාව තමයි සැලකන්න තියෙන්නේ. ඒක කොයි වෙලාවට කියලා අහවල් දවසේ කියලා කියන්න බෑ. නමුත් දැන් එයාට එයාගේ ශරීරයට ඇතුළතින් මොනාරි ඌජා ස්වරූපයක් හරි මොකක් හරි යනවා. හැබැයි නියම විදිහට ආහාර ගන්න ගියවන් පස්සේ එයා ඉපදුනාට පස්සේ රසත් එක්ක යනවා නම් ශරීරයෙන් වෙන් වුණාට පස්සේ කිරිවතින් යනකොට. හැබැයි ටයිම් එකක් කියන්නේ අර මෞකසෙන් ඇතුල් වෙලා මෞකසෙන් යන එතන ඉඳලාම ආහාර ගන්න එක තමයි සංකල්ප වෙන්නේ. ඒක මම හිතන්නේ ඔය කතාව මම මේ ඉස්සෙල්ල දවසට කිව්වා. දැන් ඔය ප්‍රශ්නේ निराකරණය වෙනවා. මම මෙහෙම හිතුවා ඉතින්. ඒ තමයි දැන් අපි හිතමු ආහාරජ රූප පටන් ගන්නේ අපි හිතමු මෞකසෙන් ඉපදුනාට පස්සේ කියලා, වෙන් වෙලා ඉපදුනාට පස්සේ කියලා. එතකොට මේ සත්‍යයේ අපිට සලකන්න වෙනවා. එතකොට ඒ දක්වාම ආහාරජ රූප නැහැ. එතකොට තියෙන්නේ යාගේ රූප වර්ග 3යි කියලා සලකන්න වෙනවා. එතකොට තී සමුත්හානිකයි කියලා. එතකොට මේ තී සමුත්හානිකයි කියලා එතකොට නිකන් මේ අඩුවක් පේනවනේ. දැන් මෞකසේ ඉන්නේ එක්කෙනාට ඒ ශරීරයට අවශ්‍ය කරන දේවල් මම හරහා ලැබෙන නිසා චතු සමුත්ථානික සලකන දුරු. ඒක දිනේ කියන්නේ ආවල් දවසේ ඉඳලා ආවල් ඉඳලා එක්ක. යම් කිසි වෙලාවක කියලා තමයි කියන්නේ. ඒ සලකන දෙරි නිසා තමයි ඒ විදිහට කියලා තියෙන්නේ. ඒකවත් හරි. නිරයේ ඉන්න සත්ත්වය චතුජ කායද කියලා පොඩ්ඩක් ඒක. නිරයේ ඉන්නා වූ සත්ත්වයන්ට හැබැයි මේ ඒකේ තියෙනවාට කොහෙවත් කියලා නැහැ. කොහොත් කියලා නැහැ. සතු සමුත්හානිකයි සමහර නිරේක සත්ත්වය. සමහර අයට කියන්න පුළුවන් ඉසමුත්හානිකයි කියලා යන විදිහට. දැන් අපායේ බස්සන්ට නෑනේ. ඊළඟට ඍතුජ රූප තියෙනවා. චිත්තජ රූප හොඳට කර්මජ රූප කතා කරන්න දෙයක් නෑ. ඒ වගේම ඉකෙදී ආහාර ගන්නවයි කියලා නෑ. ඒක නිසා ප්‍රේත ලෝකේ තියෙනවා. ප්‍රේත ලෝකේ තිබෙනවා ආහාර ගන්නව තියෙන. ඒ නිසා අනිවාර්යයෙන්ම චතු සමුත්ථානික. ත්‍රිවිධ ලෝකේ තියෙනවා. ඒ මගේ මං සලකන විදිහට ඒකේ නිරයේ ඉන්නා වූ අය නිකන් පේන විදිහට තිරමුත්තානිකයි වගේ. හැබැයි කොහෙවත් කියලා නම් නැහැ. ඒකේ ආහාර දන් නැති නිසා තමයි ඒ විදිහට සලකන්නේ. ඒක තමයි. ස්වාමීන් වහන්සේ, එතකොට මේ ආයතන හැටියට ගන්නකොට ජීවහා විඥානය කියන එක මේ වගේ හිතන මේ අවස්ථාවේදී ඒක හැබැයි සඳහන් වෙන්නේ කොහොමද මේ ස්වාමීන් වහන්සේ? හැබැයි තියනවා කියලා කියන හැටියට තමයි සඳහන් වෙන්නේ. සාමාන්‍යයෙන් බ්‍රහ්ම ලෝකයේ තමයි ජීවහා විඥානය පහළ වීම නැති කියලා කියන්නේ.
අනිත් සත්ත්වයන්ගේ සමහර අයට දැන් තිරිසන් ලෝකයේ වුණත් සමහර සත්ත්වයන්ට ඒක ජීව විඥානේ නෙමෙයි මොකද ඒක සෝත විඥානේ එහෙමත් නැහැ කියනවනේ. සමහර සත්ත්වයන්ට ඥාන විඥානේ අඩුපාඩු තියෙනවලු. ඒක නිසා දැන් හතරම ගත්තාන් පස්සේ සාමූහික කාම ලෝකයේ කියලා අරගෙන චතු සමුක්ඛානික කියලා ගත්තාම සා ඉන්ද්‍රිය වශයෙන් බෙදුවාම ප්‍රසාද වශයෙන් අයත් කරාන් පස්සේ කරාම ඒ නමුත් කර්මා රූප තැන් තැන් වල එක්කෙනුට එකක් තියෙන අඩුපාඩු වෙන තැන් තියෙනවා. තවත් ඔය තැනක තියෙනවා මේ මේම කතාවක් කියලා. ඒ තමයි මේ ඔය මේ අර තියෙනනේ පක්ෂීන් ජාතියක් ඉන්නනේ මස්තන කුරුල්ලෝ මස්තන ඒ වල්චර්ස්ලා. ඒ වල්චර්ස්ලාට මේ චේතනාව මුල් කරගෙන බඩගින්න නිවෙනවයි කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන් හඳ නැහැ. හඳ නැත්නම් ඉතින් බඩගින්නේ තියෙන ඒ වුණාට ඒක සම්පූර්ණ වෙනවලු කන්න කෑම ආසාවකින්. එහෙම ස්වභාවයක් තියෙනවා සත්‍යයන්. ඒක නිසා සත්‍යයන්ගේ තියෙන 아무ත විවිධත්වයක්. සමහර අයට සෝත ප්‍රසාදේ නැහැ, සමහරුන්ට ඥාන ප්‍රසාදේ නැහැ, සමහරුන්ට එක එක අඩුපාඩුකම් තියෙනවා. ඒ කර්මයේ හැටියට. නමුත් සාමූහික වශයෙන් ගත්තයින් පස්සේ ඒ අය ඔක්කොම අයිති කරන්නේ ඒ ඉන්ද්‍රිය ධර්ම පහම තිබෙනා වූ ගොඩට දාන කාම භූමිය. මේ බොහොම සිතාමෙන් නැත්. මම හිතනවා අද අපේ කාල වේලාව පැවෙන්නලා තියෙනවා අද සාකච්ඡාව නිමා කරන්න. සාමාන්‍යයෙන් අදත් ඔබ වහන්සේ කාල වේලාව නොගලා අපි සමග සම්බන්ධ වෙලා මේ ආකාරයෙන් දැන් සීත කාලය උදාවගෙන එන කාලේ ඉතින් මේ වෙලාවෙන් අපිට අනුග්‍රහය දැක්වීම ගැන අපේ සමස්ම ධ්‍යාංගම සුතවේදිතාව ප්‍රකාශ කරන ස්වාමීන් වහන්සේ වගේම අප අද දවසේ මේ ධර්ම සාකච්ඡාව තුළින් ඉස්සරහට කරන ලද සියලු කුසධර්මයන් ඔබ වහන්සේට අනුමෝදන් කරනවා. බහවහා නිර්වාදාත අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරන සියලුම කල්යාණ මිත්‍රයන් වෙනුවෙන් ඒ වගේම දවස් මහත්මය තරමක අසනේකෙන් පසුන බවත්ම දැනගන්න ලැබුණා. අද දවස් විශේෂයෙන් අපේ තුමාටත් නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරන අපිට මේ වෙනි අවස්ථාවක් ලබා දීම සම්බන්ධයෙන් දැන් වසර 3කට වැඩි කාලයක් අපි අභිධර්මයේ අදාරමින් තමයි අපි සුලෝන් හැක්කින් අපේ දැනුම් මට්ටම් අනුව මේක තේරුම් ගන්න උත්සාහය කරන සමහර කිතාන් සරලව අපිට පැහැදිලි කරන දෙනකින් දැක තවදුරටත් අපිට පහසුවක් කියලා තියෙනවා. මොනවයි ස්වාමීන් වහන්සේ නම් අද සාකච්ඡාව නිමා කරන්න ඔබ වහන්සේට නැවතත් යොමු වෙනවා. ලබන සතිය හමු වෙන්නේ බලාපොරොත්තු. සිරුවන් සරණයි ස්වාමීන් වහන්ස. දැන් හැම දිනාටම සැනසෙල්ලක් වේවා. අපි අදත් මේ ධර්ම මාතෘකාව යටතේ සරප පොත්කාසයක් ඉදිරිපත් කරගෙන සාකච්ඡා කළා. සමහර කොටස් අතීතයේදී ඒවා යම් කිසි දෙයකින් හිතන්න තිබුණත් හිතලා චිත්‍රංගත් කියලා අදහස් වෙන හේතුව කෙනෙකුට මේ ග්‍රහණය කර ගැනීමේදී අපහසුයක් වෙයිද කියලා අපි හැබැයි නමුත් ඉදිරියේදී ඒවා හාරලා ගන්න ඕන වෙන තැන් තියෙනවා. ඒවා තම අවස්ථාවක් වෙනවා. කෙසේ හෝ වේවා මේ පින්පතුන්ගේ ධර්ම ඡන්දය ඒ දැනගැනීමට දෙන සුසලත් ඡන්දේ ඉතාමත් වටිනවා. ඒ නිසා තමයි මේ කාලේ ගන්නෙ. ඉතින් අදත් ධර්මයේ ඇසීම තුළින් උපදවාගත් කුසල ධර්මයන්ගේ බලෙන් ශක්තිය ඒ වගේම බුද්ධ ධර්ම සංගයන සුරක්ෂණය අනන්තතර මාන දිනානු බව බලෙන් පින්වත් ලලිත් දලුවත් මහත්මයාට අපි නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන් තුරුනේ. එතුමා මේ කාලයේ තරමක් අසනේ කියලා ඉතින වෛද්‍ය ප්‍රතිකාරගේ ඒකී ඖෂධ ක්‍රම භාවිතා කරමින් යදාගත්ින් වාසය කරනවා. අපි මේ උපදවාගත ධර්මයේ සිටින පුණ්‍ය ද පුණ්‍ය ධර්මයේ කුසල ධර්මයන් වලින් ඒ පින්වත් මහත්මයාට ඒ
වෛද්‍යවරුන්ගේ දැන්න උදව් උපකාර ලැබිලා හෙදේකියන්ගේ උදව් උපකාර ලැබිලා පස්සේ පහසුකම් ආහාර පාන ආදී නෝදු ලැබිලා සැලසීලා වහවහම නිරෝගී භාවයේ සැලසේවා දීර්ඝායස ලැබේවා ඒ වාගේම වෛද්‍යවරුන්ටත් කිසියම් හරදරයක් නැතුව යම්කි බාධකයක් තියෙනවා නම් ශරීරගත සියල්ලම හසු කරගන්න ලැබේවා ඒ වාගේම නිවැරදි ඖෂධ ප්‍රමේය යොදන්නත් ශක්තිය ලැබේවා ඒ වාගේම වාදකය හරදරයක් නැතුව මඩපවස්සා මඩපස්සලා ඒ මහත්මයාට නිරෝගී භාවයේ සලසා ගන්න අපි මේ බණැසීම තුළින් පදාගත්ත සියලු කුසල් හේතු වාසනා වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරමි. ඒ වගේම සිත්ින්වත් පුදී සවදනාටමත් මේ විජයන්ත ප්‍රඥා මේ ප්‍රකටතාවන මේ වෙනවා කාල සියලු දානි ආශිර්වාදකරමි. සිත්ින්වත් ආත්මයාට ප්‍රඥා සුවා වේතුන්වත් සවදනාටමත් අසාගෙන සිටියාව සවදනාටමත් මේ උතුම් වූ ධර්මයේ මානසිකාරයේ පවත්වාගෙන යන පිහිට විරිවා මේ ධර්මාර්ගයේ ගමන් කොට හැම දිනාටම කෙලවර අමාමහ නිවෙන සැනසීම ලැබේවා කියලා මෛත්‍රීන් ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා හැම දිනකට Thank you.